දවසක් හැමෝටම ගොඩ සාදරයෙන් පිළිගන්න academic performances YouTube channel එකට. අද මම ගෙන ඉන්නේ Python video tutorial series එකේ function වලට අදාළ තුන්වෙනි කොටස. හරි අපි ඊවර tutorial එකෙන් part 2 එකකින් ඉගෙන ගත්තා කොහොමද function එකක් keys and values දෙකම function එකක් ඇතුළට pass කරලා ඒකට අදාළව වැඩ කරගන්න කියලා. දැන් අද අපි බලාපොරොත්තු වෙනවා එදා අපි බල කරේ අපි දන්නවා ඒ ෆන්ක්ෂන් එක ඇතුළට දාන්න ඕන කීස් ගාන මොනවද වැලියුස් ගාන මොනවද කියලා. අද අපි කතා කරන්නේ අපි කීස් ගාන වැලියුස් ගාන දෙක දන්නේ නැති අවස්ථාවක. හරිද? කොහොමද අපි ඒක කරගන්නේ කියලා. අපි යම් වීඩියෝ එකකට ඔයගොල්ලෝ ඉස්සෙල්ලා වීඩියෝ ටියුටෝරියල් part 1 part 2 බැලුවේ නැත්නම් මම යටින් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම් ලින්ක් එක ගිහිල්ලා බලන්න අනිවාර්යෙන්. නැත්නම් ඔයාලට මේක එකපාර බැලුවොත් ටිකක් තේරෙන්නේ නැති වගේ පෙනේ. ඒ හින්දා ගිහිල්ලා බලන්න මේක. හරි. එහෙනම් දැන් මේක තමයි අපි ගිය පාර කරේ. අපි මේකේ දන්නවා මෙච්චර ගාණක් මේ car 1 car 2 car 3 කියලා variable මේ values තුනක් සහ keys තුනක් ෆන්ක්ෂන් එක ඇතුළට යනවා කියලා. අපි දැන් බලන්නේ එහෙම අපි දන්නේ නැති අවස්ථාවක මොකද කරන්නේ කියලා. අපි මුලින්ම මෙතන හදාගමු variable ෆන්ක්ෂන් එකේ නම. ඒක ඇතුළට අපි මේ විදිහටම අපි දාගන්නවා values ටික. ඒකේ වෙනසක් වෙන්නේ නැහැ. හරි ඔය විදිහට දාගන්න. ඊට පස්සේ මොකද ගන්න ෆන්ක්ෂන් එක තමයි දැන් අපි වෙනස් කරන්න යන්නේ. හරිද? දැන් මේකම කොපි කරලා දාගත්තොත් ඔය විදිහට හරිද? මෙතන අපි vehicles අපි මෙන්න මෙතන variable වෙනුවට අපි පොඩි වැඩක් කරනවා. කරන්නේ මෙන්න මෙහෙම asterisk marks දෙකක් දාලා අපි පොදු වචනයක් දාගන්න. මෙතන car 1 car 2 car 3 කියලා තුනක් තියෙන හින්දා මම මෙතන car කියලා පොදු වචනයක් දාගන්න. හරි. දාගෙන ඊට පස්සේ දැන් ඇයි මේ asterisk marks දෙකක් දාගන්නේ? මම ඒක කියලා දෙන්නම්. දැන් ඔයගොල්ලන්ට මතක ඇති මම ඉස්සෙල්ලම කරපු අර vehicles car van bus කියලා values තුනක් දානකොට අර arrays විදිහට මම ගන්නවයි කියලා කිව්වේ. අන්න ඒ වගේ ඒකෙදිත් වෙන්නේ මේ වගේ හා සමාන දෙයක්මයි. ඒ කියන්නේ මේ අවස්ථා දෙකම දෙකේදීම අපි ඒ ෆන්ක්ෂන් එක ඇතුළට දාන පැරාමීටර්ස් ගාන අපි දන්නේ නැහැ. හරිද? කීයක්ද කියලා. කලින් දැනගෙන නෙමෙයි දාන්නේ. අන්න ඒ වගේ අවස්ථා දෙකක් තමයි මේ දෙකේම තියෙන්නේ. හරිද? වෙනස තියෙන්නේ අරකේ values විතරයි අපි යවුවේ. මේකේ අපි values විතරයි යවන්නේ ෆන්ක්ෂන් එක ඇතුළට. මේකේ values එක keys උත් යවනවා. හරිද? අන්න එතන තමයි වෙනස. මෙතන values විතරක් යවන හින්දා එක asterisk mark එකයි. මෙතන values එක keys කියන දෙකක් යවන හින්දා asterisk mark දෙකක් දාන්න ඕනේ. හරිද? හරි. දැන් මෙතන ඇයි මේ වගේ අවස්ථාවක් ඕන වෙන්නේ? දැන් අපි අලුතෙන් කාර් එකක් මේකට ඇඩ් කරනවා නම් අපිට ඇතුලේ තියෙන ෆන්ක්ෂන් එකෙත් කාර් වලට අදාළව අපි variable මේ ඉස්සෙල්ලා වගේ car 1 car 2 car 3 කියලා එහෙම හදනවා නම් අපිට අලුතෙන් ඒක ඇතුළත් වෙනස් කරන්න වෙනවා. අපි car 4 කියලා එකක් දාගන්න වෙනවා. ඒ වුණාට දැන් මේ විදිහට කළොත් අපිට මේ ෆන්ක්ෂන් එකේ කිසිම වෙනසක් කරන්න ඕනේ නැහැ. අපි values assign කරන තැන විතරයි වෙනස් කරන්න ඕනේ වෙන්නේ. අනිත් තැන් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒ විදිහටම තියන්න පුළුවන්. අන්න ඒකයි තියෙන විශේෂිතම වාසිය මේ වගේ වෙලාවලදී. හරිද? arbitrary keyword arguments කියලා තමයි මේකට කියන්නේ. arguments ගන්න අපි දන්නේ නැති අවස්ථාවක. හරි. අපි බලමු දැන් මේකේ කොහොමද මේක print වෙනවද කියලා. දැන් මේ car 3 කියන එක කියන්නේ car 3 කියන්නේ micro නේ. අපි බලමු ඒක print කරලා car 3 is not defined කියලා වැටෙනවා.
හරි. ඒකේ අපි කරන්න ඕනේ මෙතන අපි දැන් මෙතන කාර් කියලා පොදු නමන්නේ හදාගත්තේ. කාර් කියලා දීලා ඒක ඇතුළේ අපි මෙහෙම කොටු වරහන් ඇතුළේ අපි දෙන්න ඕනේ ඔන්න ඔය විදියට. හරි. අර ඩික්ෂනරිස් වල වගේ අන්න මෙන්න මේ වගේ දෙන්න ඕනේ. හරිද? මේක හරියට ඩික්ෂනරි විදිහට තමයි මේක යූස් වෙන්නේ. ඒ කියන්නේ කීස්ුයි වැලියුස්ුයි තියෙන හින්දා බලමු මේක රන් වෙනවද කියලා. හරි. car 3 is micro. හරි. ඔන්න අපිට අවශ්‍ය උත්තරේ ආවා car 3 is micro. හරි. දැන් අපිට ඕන නම් මේකේ මේ car 3 එක අපි මැකුවයි කියමුකෝ. අපිට මෙතනින් යූස් කරගන්න ඕනේ car 2 නම්. හරි. අපිට මෙතන ආගියුමන්ට්ස් මේ පැරාමීටර්ස් වෙනස් කරන්න ඕන වෙන්නේ. අපි car 2 මෙතන අපි print වෙන්න දැන් මේ car 3 හින්දා car 3 එකට එන්නේ car 2. අපි print එකට අදාළ value එක විතරයි වෙනස් කරන්න ඕන වෙන්නේ. අපිට මේ උඩ තියෙන variable ඒ කියන්නේ parameter variable මුකුත් වෙනස් කරන්න ඕන වෙන්නේ. අපිට අවශ්‍ය වෙන විදියට car 2 is Toyota. හරි. එහෙමත් නැත්නම් අපිට තව කාර් එකක් මෙතෙන්ට දාගන්න ඕන නම් car 4 equals කොහොම දාගමු ඔන්න ඔය විදියට. හරි. ඊපස්සේ මෙතන විතරක් අපි වෙනස් කරනවා car 4 ඔය විදියට. දැම්මහම රන් කරලා බලමු. car 4 is Nissan. හරි. ඔය විදියට. එතකොට අපිට මෙතන arguments parameters කිසිම දෙයක් වෙනස් කරගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. හරි. ඕක තමයි අපි number of parameters දන්නේ නැති වෙලාවට. ඒ කියන්නේ parameters ගන්න අපි හරියට දන්නේ නැති වෙලාවට කොහොමද function එක use කරන්නේ කියලා. හරි. ඊළඟට අපි බලමු කොහොමද default parameter එකක් හදාගන්නේ කියලා. හරි. default parameter එකක් කොහොමද function එකක් ඇතුළට පාවිච්චි කරන්නේ කියලා. හරි. ඒකට අපි දැන් මේ ටික මුලින් කමෙන්ට් කරගමු. හරිද? මේ ටික කමෙන්ට් කරගෙන ඊට පස්සේ අපි දැන් හිතන්න මට ඕනේ my country is Sri Lanka කියලා දාගන්න. හරි. එතකොට මම මොකද්ද කරන්නේ? ශ්‍රී ලංකා කියන එක ඒ කියන්නේ දැන් අවස්ථාව වෙන්නේ මෙහෙමයි. දැන් හිතට දැන් අපි මොකක් හරි අපි ඉන්ටර්නැෂනල් කොන්ෆරන්ස් එකක් සංවිධානය කරනවා. ඒකේ එක කට්ටිය ඇවිල්ලා රෙජිස්ටර් වෙනවා. රෙජිස්ටර් වෙනකොට ලංකාවේ අයට අපි වෙනම කන්ට්‍රි එක තෝරන්න අවශ්‍ය නැහැ. හැබැයි පිට රටවල් වලින් එන අයට අපි කන්ට්‍රි එක තෝරලා තමයි මේ රෙජිස්ටර් කරන්නේ. අන්න ඒ වගේ අවස්ථාවල ඩිෆෝල්ට් කන්ට්‍රි එක විදිහට ශ්‍රී ලංකා වැටෙන්න ඕනේ. අනිත් අය තෝරනවා නම් කන්ට්‍රියක් ඒගොල්ලන්ගේ කන්ට්‍රිය වැටෙන්න ඕනේ. ඒ වගේ අවස්ථාවක් අපි කොහොමද කරගන්නේ කියලා බලමු. එහෙම කරන්නේ අපි මුලින්ම ෆන්ක්ෂන් එක හදාගන්නවා def අපි හදාගන්නවා my country කියලා. හරි. ඊට පස්සේ වරහන් ඇතුලේ දෙනවා country equals කියලා දීලා අපේ country ශ්‍රී ලංකා හරි කියලා දීලා colon එක දීලා ඊට පස්සේ print එකක් දෙනවා. ඒක ඇතුලේ අපි දෙනවා my country is ශ්‍රී ලංකා ඒක දෙන්නේ නැහැ. my country is කියලා දීලා ඊට පස්සේ concatenate කරලා දෙනවා country කියන variable එක. හරි. දැන් මෙතන default country එක තමයි මෙන්න මේ විදිහට තමයි දෙන්නේ. country කියන එක ශ්‍රී ලංකා. හරිද? ඊපස්සේ මෙතන print වෙන්න දෙනවා. හරිද? ඊට පස්සේ කියලා දෙන්නම් කොහොමද දැන් මේක අනිත් register වෙන අයගේ
කන්ට්‍රීස් තෝරන්න දෙන්නේ කියලා. එතකොට මොකද්ද කරන්න ඕනේ? අපි මේ වේරියබල් එක print මේ කෝල් කරන දැන තියෙනවානේ. අන්න එතන අපි my country කියන වේරියබල් මේ ෆන්ක්ෂන් එක කෝල් කරලා ඒක වරහන් ඇතුලේ අපි අදාළ අපිට මේ my country කියන ෆන්ක්ෂන් එක ඇතුළට දෙන වේරියබල් එක තියෙනවනේ වේරියබල් වැලියු එක. අන්නේ වැලියු එක අපි දෙනවා. දැන් පීටරට කෙනෙක් නම් මෙතෙන්ට අපි දෙනවා. අපි චයිනා වලින් එනවා නම් චයිනා හරිද කියලා එක්කෙනෙක් දෙනවා. ඊට පස්සේ අපි මේක ඊට පස්සේ තව එක්කෙනෙක් දෙනවා my country කියලා ඉන්දියා හරිද. ඊට පස්සේ එනවා ලංකාවේ එක්කෙනෙක්. එයා මුකුත් දෙන්න. හරිද. ඊළඟට ආයි එනවා රෂ්‍යාව වලින්. හරි. ඔන්න ඔය විදිහට. හරි. ඔය විදිහට දෙනවා. හරි. ඔය විදිහට දැන් දුන්නාම දැන් මෙතන මොකද්ද වෙලා තියෙන්නේ? my country කියන එක ඇතුළට අපි values pass කරලා තියෙනවා. හරි. එහෙම pass නොකරපු අවස්ථාවක් බැරි වෙලාවත් ආවොත් default parameter එක විදිහට මෙන්න මේ ශ්‍රී ලංකා කියන එක දීලා තියෙනවා. හරිද? එතකොට ප්‍රශ්නයක් වෙන්නේ ලංකාවේ ඉඳන් එන අයට country එක තෝරන්න ඕනේ. ඒක default වෙනවා ශ්‍රී ලංකා කියලා. හරි. පිටින් එන අය මේක ඇතුළට දෙන value එක මෙන්න මේ country කියන value එකේ මෙතන දීලා තියෙන value එක override වෙනවා. හරි. override වෙලා ඒකට අදාළ අලුත් value එක මේ country කියන value එකට set වෙනවා. set වෙලා මෙතන print වෙනවා. හරි. අපි බලමු මේක run කරලා. නැත්නම් my country is China, my country is India, my country is Sri Lanka, my country is Russia. විදියට ලස්සනට ඇවිල්ලා තියෙනවා. හරි. ඔන්න ඔය විදියට තමයි අපි default parameters දාගන්නේ. හරි. එහෙනම් අපි බලමු ඊළඟ වීඩියෝ ටියුටෝරියල් එකෙන් තවදුරටත් ෆන්ක්ෂන් කොහොමද ක්‍රියා කරන්නේ කියලා. හරි. thank you.